ඔබ මෙලෙස නරඹමින් සිටින්නේ. ලක්ෂ 100කට අධික මුදලක් වියදම් කරමින් මේ දැවැන්ත නිර්මාණය ඉදි කළේ ඔබට දැක බලා ගන්නට මේ සම්බුදු දෙමුගුල වෙනුවෙන්. ලංකා ඉතිහාසයේ ප්‍රථම වතාවට සංගීත භාණ්ඩ දෙකක් නිර්මාණය කරමින් ඉදිරි එකම තොරණ පානදුර මහා තොරණ. ඒ වගේම ලංකාවේ ප්‍රථම වතාවට පරිවාර කූඩු 32කින් සමන්විත වූ යන්ත්‍රානුසාරයෙන් ක්‍රියාත්මක වන පහන් කූඩු දෙකක් මත ඉදි වූ ලංකාවේ ප්‍රථම සහ එකම තොරණ පානදුර මහා තොරණ. ඊයේ දිනය වන විට අපට ජාත්‍යන්තර සහතිකය ලබා ගන්නට පුළුවන්කම ලැබුණා. මේ පානදුරා තොරණ මෙවරත් ලෝකයේම අංක එක බවට පත් වුණ වගට විස්මිත මහා තොරණක් වශයෙන් එතෙක් මෙතෙක් ජීවිත කාලය පුරාවට ඔබ දැකපු තොරණ වලට වඩා එහා ගිය යමක් මේ දැවැන්ත දර්ශනීය විස්මිත නිර්මාණයේ ඔබට දැක ගන්නට අවස්ථාව තිබෙන බව අප ඔබට සතුටින් සඳහන් කර සිටිනවා.